ඔයාලා දන්නවද AI video එකක් අතේ තියෙන ස්මාර්ට් ෆෝන් එකෙන් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා? Google Gemini වලට යන්න ගිහිල්ලා මෙන්න මේ වගේ ප්ලස් මාක් එකක් තියෙනවා, ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාට වීඩියෝ එකක් කරගන්න ඕන, ෆොටෝ එක මේකට අප්ලෝඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ටයිප් කරගන්න මේ පින්තූරේ Grok AI එකෙන් වීඩියෝ එකක් කරගන්න අවශ්‍ය ප්‍රොම්ප්ට් එක ලබා දෙන්න කියලා සිංහලෙන් ටයිප් කරගන්න. එතකොට ඔයාලට මේ වගේ ප්‍රොම්ප්ට් එකක් ඒගොල්ලෝ දෙනවා. මේක ඔයාලට කොපි කරගෙන Grok AI එකට දෙන්න පුළුවන්. දැන් මම මේ ප්‍රොම්ප්ට් එක කොපි කරගන්නවා. ඊට පස්සේ Grok AI එක ඕපන් කරගන්න ඕනේ. මේ විදිහට උඩින් මිරි කෑලි තුනක් තියෙනවා, ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඒක යටින් තියෙනවා ඉමේජින් කියලා, ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන අපි කොපි කරගත්ත ප්‍රොම්ප්ට් එක ලබා දෙන්න තමයි තියෙන්නේ. මේ විදිහට මම පේස්ට් කරගන්නවා කොපි කරගත්ත ප්‍රොම්ප්ට් එක. ඊට පස්සේ මෙතනට ඉමේජ් එකක් ඇඩ් කරගන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාලා හදාගත්ත ඉමේජ් එක මෙතෙන්ට අප්ලෝඩ් කරගන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් ඔයාලට රේෂියෝ එක තෝරන්න පුළුවන්. මේක වීඩියෝ කියන තැනින් වීඩියෝ කියන එක උඩ ටච් කරගන්න. ඉතින් මේකෙන් ෆ්‍රී දෙන කොටසක් විදිහට ඔයාලට තප්පර 6ක් පාවිච්චි කරන්න පුළුවන්. 480p මේ වගේ ක්වොලිටි එකක් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ ඊතලයේ උඩ ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ටික වෙලාවක් යනකොට වීඩියෝ එක ජෙනරේට් වෙලා එනවා. ඉතින් මේ වගේ එකක් ඔයාලට පුළුවන් try කරලා බලන්න. හරිම ලේසියෙන් Grok AI එකෙන් හදාගන්න.